Hey guys, what's up? හොඳයි. අපි ඉගෙන ගමු ඉංග්‍රීසි භාෂාවේ ශබ්ද එකින් එක පැහැදිලිව. අපි මේවට කියනවා phonemes කියලා. English phonemes. phoneme එකක් කියන්නේ තනි ශබ්දයක්. අපිට තියෙනවා ඉංග්‍රීසි වල phonemes 44ක්. අපි බොහොම හොඳින් උච්චාරණය පුරුදු වෙන්න pronunciation හොඳටම කරන්න නම් මේ phonemes 44 අඳුරගෙන හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. එහෙනම් අපි පටන් ගමු ට කියන ශබ්දයෙන්. මේක අපි ප්‍රොනවුන්ස් කරන්න ඕනේ ඔයාලගේ උඩුවන්දේ දත්වලට පිටිපස්සෙන් හරියටම දිවේ කෙළවර ටච් කරලා. බලන්න මේකදී අපේ කටහඬ අපි භාවිත කරන්නේ නැහැ. අපි ගමු උදාහරණ කිහිපයක්. Let's take some examples. 2, 10, team, try, tray, bat, cat, hat, mat, let, foot. බලන්න සමහර වෙලාවට US English වලදී American English වල මේ අගට එන T අකුර එච්චර තදට උච්චාරණය වෙන්නේ නැහැ. මේ වගේ bat, cat, what, let, mat. පැහැදිලි නේද? තව විශේෂත්වයක් තියෙනවා. American English වල මැදට T අකුර එනකොට ගොඩක් වචනවල උච්චාරණය වෙන්නේ ද කියන ශබ්දයෙන්. මෙන්න මේ වගේ letter then British English වලන letter, water, British English වලන water, matter, British English වල matter. එතකොට Saturday, British English වල Saturday, US English වල Saturday. මේ විදියට British US කියන English accent දෙකටත් ගොඩක් පැහැදිලි වෙනස්කම් තියෙනවා. හැබැයි මූලිකවම කියන ශබ්දේ වචනේ මුලට ආවට පස්සේ British US දෙකේදීම පැහැදිලිවම කියලා තමයි ශබ්ද වෙන්න ඕනේ. 10, 2, team, bat, cat, what, letter, better. මෙන්න මේ විදියට හොඳට මේවා ප්‍රැක්ටිස් කරන්න. ඒක ඔයාලට පුළුවන් සුපිරියටම ඉංග්‍රීසි උච්චාරණය කරන්න.